ආයුබෝවන් ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ ටේබල් ට්‍රීට්ස් YouTube channel එකත් එක්ක. මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ අලවලින් රසම රස ස්නැක් එකක් හදාගන්නේ කොහොමද කියලා. අපි බලමු ඒකට අවශ්‍ය වෙන ද්‍රව්‍ය මොනවද කියලා. තම්බාගත් අර්තාපල්, පාන් පිටි කෝප්ප එකක්, ගම්මිරිස් කුඩු, කෑලි මිරිස්, අවශ්‍ය ප්‍රමාණයට ලුණු, තෙල්. මුලින්ම මම තම්බාගත් අර්තාපල් ටික මේ විදිහට පොඩි කර ගන්නවා. මම අද අරගෙන තියෙන්නේ සාමාන්‍ය ප්‍රමාණයේ අර්තාපල් ගෙඩි 3ක්. පොඩි කෑලි හිටින්නේ නැති විදිහට මේ වගේ හොඳට පොඩි කර ගන්න ඕනේ. මේ වගේ හොඳට පේස්ට් එකක් විදිහට එනකම් පොඩි කරගත්ත අර්තාපල් එකට මම පාන් පිටි ටික එකතු කර ගන්නවා. ඕගොල්ලෝ පාන් පිටි එකතු කරනකොට එකපාර පාන් පිටි කෝප්පේම එකතු කරන්න එපා. මේ විදිහට කලවම් කරන ගමන් ටික ටික තමයි එකතු කර ගන්න ඕනේ. ඒත් එක්කම මම ඒකටම ගම්මිරිස් කුඩු ටිකකුත් එකතු කර ගන්නවා. ඒ වගේම කෑලි මිරිස් ටිකකුත් එකතු කර ගන්නවා. ඒ වගේම ලුණු කුඩු ටිකකුත් එකතු කර ගන්නවා. ඊට පස්සේ මේ විදිහට හොඳින් අනා ගන්න ඕනේ. මෙන්න මේ විදිහට ඔයාලා අල මිශ්‍රණය හදා ගන්න ඕනේ. මේ වෙලාවේදී ඔයාලට පාන් පිටි මදි වගේ කියලා හිතෙනවා නම් අවශ්‍ය ප්‍රමාණයට එකතු කරගන්න ඕනේ. ඔයාලා මේ මිශ්‍රණය හදාගන්න ඕනේ පාන් පිටි සහ අර්තාපල් හොඳින් එකතු වෙලා අතේ එලෙන්නේ නැති පදමට. ඊට පස්සේ බෝඩ් එකක් අරගෙන මම බෝඩ් එකට තෙල් ටිකක් දාගන්නවා. ඊට පස්සේ මම හදාගත්ත මිශ්‍රණයෙන් කොටසක් මේ විදිහට අරගෙන බෝඩ් එක උඩ තුනී කර ගන්නවා. දැන් ඕගොල්ලෝ බලන්න මම හදාගත්ත මිශ්‍රණය අතේ ඇලෙන්නේ නැහැ. හොඳට තුනී වෙනවා. ඕගොල්ලෝ මේ විදිහට තුනී කරගන්නකොට ගොඩක් තුනියට තුනී කරගන්නවා නම් වඩා හොඳයි. එතකොට අපි හදාගන්න ස්නැක් එකේ ක්‍රිස්පි ගතිය හොඳට තියෙනවා. මේ විදිහට තුනී කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් පිහියක් අරගෙන ඔයාලා කැමති හැඩයකට මේ විදිහට කපා ගන්න. ගොඩක් ලේසියෙන් කැපෙන නිසා ඔයාලට පරිස්සමට කපා ගන්න වෙනවා. ඊට පස්සේ මම පෑන් එකක් ලිපේ තියලා පෑන් එකට මම ගෙදරම හදාගත්ත පිරිසිදු පොල් තෙල් ටිකක් එකතු කර ගන්නවා. තෙල් ටික හොඳට රත් වුණාට පස්සේ මම කලින් හදාගත්ත ස්නැක්ස් ටික මේ විදිහට තෙල් එකට දාලා ගැඹුරු තෙලේ බැද ගන්නවා. මේ වගේ දෙපැත්ත පෙරලන ගමන් ගෝල්ඩ් කලර් එකක් වෙනකන් මම ස්නැක්ස් ටික බැද ගන්නවා. මේ විදිහට ලස්සනට ගෝල්ඩ් කලර් එකක් වුණාට පස්සේ මම පොටෑටෝ ස්නැක්ස් ටික ලිපෙන් බා ගන්නවා. ඉතින් ඔයාලටත් පුළුවන් ගෙදර බඩු මුකුත් නැති වෙලාවක උනත්
අර්තාපල් සහ පාම්පිටි තියෙනවා නම් මේ වගේ ගොඩක් රසට ගොඩක් ඉක්මනට පොටැටෝ ස්නැක්ස් හදාගන්න. මේ තියෙන්නේ මම ගෙදරදීම ගොඩක් පහසුවෙන් හදාගත්ත පොටැටෝ ස්නැක්ස්. ඉතින් ඔයාලා තවත් ඉස්සරහට මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් අපේ channel එක subscribe කරලා bell icon එක click කරන්න. ඒ වගේම ඔයාලා අපේ වීඩියෝස් වලට කැමති නම් වීඩියෝස් වලට like කරන්න. ඔයාලා ගෙදරදී මේ වගේ පොටැටෝ ස්නැක්ස් හදලා මට කමෙන්ට් එකක් දාන්න.